උඩ මළුවට යන්න කාන්තාවන්ට අකැපයි. ඒයි සාජන් මහත්තයා අකැප වෙයි. මෙන්න දැන් ඇදෙන පරම්පරාව ඔබල ඒකවත් දන්නේ නැහැ නේද? ඈ ආගන්න. දිවිමාමෝ ආමුදුරුවන්ගේ උඩ මළුවට යන්න කාන්තාවන්ට අකැප මේ කාන්තාවන්ට අකැප මං පිරිමියෙක් නායකයෙක් බද පැලෙන්ද හිනා වෙන්න පිතෘපුරක සමාජකමය පිළිබඳ නාට්‍යමය අත්දැකීම පිරිමියෙක්ගෙන් පැමිණිල්ලා ළඟදීම තීන්දු තීරණ ගන්නෙක් නූ